හරි guys, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ආර්යකට මෙන් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අපි අද අරගෙන ආවේ BGL වෙබ්සයිට් එක හරහා ඔයාලා ඩිපොසිට් කරන ආකාරය. ඉතින් අපි මීට කලින් account BGL වෙබ්සයිට් එක රෙජිස්ටර් කරන ආකාරය, ඒ වගේම withdraw ගන්න ආකාරය පැහැදිලිව වීඩියෝ කරලා තියෙනවා. ඉතින් අපි අද අරගෙන ආවේ ඩිපොසිට් එකක් ඔයාලා සාර්ථකව කරගන්න ආකාරය. right. ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම මේක කරන්නේ මුලින් ඉඳලා පළවෙනි වතාවට ඩිපොසිට් කරන කෙනෙක් දක්වා. ඉතින් පළවෙනි ස්ටෙප් ටික කරපු කෙනෙක් ආපහු ඒ ටික කරන්න ඕනේ නැහැ. right. අපි යමු එහෙනම් අපේ Google එකට. right. ඔයාලා මේ විදිහට Google වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාලා මෙතන ගහන්න XM login කියලා. XM login කියලා ගහලා ඔයාලා මේ XM එකේ තියෙන member area එකට මෙන්න මේකට එන්න. right. ඊළඟට මෙතන වගේ Gmail එක සහ password එක ගහන්න. right. ඉතින් මේ තියෙන්නේ මේ Gmail එක සහ password එක මම ගහලා තියෙන්නේ. මම මෙතන login කියන එක දෙනවා. right. මම මගේ Gmail එක සහ password එක ගහලා account එක log වුණා. ඊළඟට මම මෙතන menu කියන එකට ගිහිල්ලා මේ account කියන tab එකට යනවා. ඉතින් මේකේ තියෙනවා මගේ subscribe to local depositor කියලා. මෙන්න මේකට ගියාම මෙතන ඔයාලට එනවා ඔයාලට ID එකක් ගහන්න පුළුවන්. right. එතකොට මේක ගහන්න ඔයා ඔයාගේ අපේ අයෝධ්‍යා විරාජිනීගේ XM ID එක තමයි ඔයා මෙතන ගහන්න ඕන. ඉතින් ඒක ගහනකොට මම මේක මෙතනින් දාන්නම් ඔයාලට උඩින් පෙන්වන විදිහට. මේක මෙතන ටයිප් කරලා මෙන්න මෙතන ටික් එකක් දාලා ඊළඟට මෙතන submit කියන එක දෙන්න. මෙතන right මම මේක ගන්නම්. right. ඔයා මෙතන ගහන්න ඕන 62යි 76යි 16යි 0.2. මෙන්න මේක ගහලා මෙතන ඔයා submit කියන එක දෙන්න. මේක ගැහුවට පස්සේ මෙන්න මේ විදිහට confirm කරන්න වෙනවා. මෙතන confirm දුන්නාට පස්සේ හරි මම දැන් ඒක එයාව subscribe කරලා දිනවා. ඔයාලට successful කියලා එවි. ඊළඟට ඔයා ඔයාගේ XM account එකෙන් log out වෙන්න. right. මම මේ විදිහට log out වෙනවා. ඊළඟට ඔයා Google එකට ගිහිල්ලා ඔයා යන්න BGL එකේ වෙබ්සයිට් එක. මම යටින් දාලා තියන්නම් මේ link එක. ඔයාලා මේ link එක click කරලා BGL වෙබ්සයිට් එකට login වෙන්න. මෙතන ඔයාගේ Gmail එක සහ password එක ගන්න. password එක ගාලා sign in දෙන්න. ඉතින් අපි කලින් account එක හැදුවා. ඔයා මේ විදිහට sign in දෙන්න. ඊළඟට ඔයා sign in වුණාට පස්සේ මෙතන තියෙනවා deposit එක. අපි දැන් මේ deposit කියන option එකට යමු. මෙතන ගිහිල්ලා ඔයා මෙතන XM trade කියන එක select කරන්න. ඊළඟට මෙතන bank transfer කියන එක select කරලා ඔයා ඩොලර් විදියට නම් deposit කරන්න මේ විදියට. හරිද? ඔයා Binance එකෙන් නම් deposit කරන්න ඔයාට මෙතන USDT කියලා ගහලා මෙතන wallet address එක ඩොලර්ස් විදියට දාලා ඊටු ටික පුරවගෙන යන්න. මේකම තමයි වෙනස් වෙන්නේ. මෙතන තෝරන එක තමයි. LKR දාන්න. ඊළඟට ඔයා deposit කරන්න යන ගාන අපි රුපියල් 2000 කියලා හිතමු. 2000 දාලා ඊළඟට ඔයාගේ XM ID එක මෙහෙම type කරන්න. right. ඊළඟට ඔයා next කියන එක දෙන්න. sorry මගේ live chat එක open වුණා. next කියන එක දෙන්න. ඊළඟට අපිට එනවා අයෝධ්‍යා විරාජිනීගේ bank details. හරිද? මෙතනින් අපිට පුළුවන් අපි කැමති bank එකකට deposit එක කරන්න. දැන් මම මෙතන commercial bank කියලා ගමු. ඊළඟට ඔයා deposit එක කරලා ඔයාගේ description එකට, ඒ කියන්නේ ඔයාගේ අර type කරන්න පුළුවන් නේ. අන්න ඒකට අයෝධ්‍යා විරාජිනීගේ XM ඔයාගේ XM ID එක දාන්න. හරිද? දාලා මෙන්න මෙතන එකේ ස්ක්‍රීන්ෂොට් එකක් හෝ ෆොටෝ එකක් මෙන්න මෙතන ෆයිල් එකට අප්ලෝඩ් කරන්න. එතන අප්ලෝඩ් කරලා next දුන්නාට පස්සේ ඔයා එනවා මෙන්න මේ වගේ තැනකට. ඉතින් මෙතන මගේ දැන් මෙතන මේ complete කියලා තියෙන මෙන්න මේ order එක. මෙන්න මේ order එක complete කියලානේ තියෙන්නේ. ඔයාගේ මෙතන pending කියලා වැටලා තියෙනවා. ඊළඟට ඔයාගේ XM ID එකට විනාඩි 5ක් වගේ ඇතුළත ඩිපොසිට් එක වැටෙනවා. ඉතින් මේ විදිහට තමයි ඩිපොසිට් එක කරගන්න තියෙන්නේ. පොඩි ස්ටෙප් ටිකක් තියෙන්නේ. මේ විදිහට ඩිපොසිට් කරාම ඔයාලට ලැබෙන XM එක ලැබෙන සියලුම බෝනස් ඔයාලට ලැබෙනවා. right. එහෙනම් ඉතින් මේ විදිහට ඔයාලා ඩිපොසිට් කරගන්න ඩිපොසිට් කරගෙන ඕනම ප්‍රශ්නයක් ආවොත් මට ඒ වෙලාවෙම දැනුම් දෙන්න පුළුවන්. right. ඉතින් එහෙනම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.